මොරටුවේ ඉස්සර ක්‍රිකට් බලන්න මමත් ඇවිත්තියෙනවා. මම ඉස්සල්ලාම ඉපදුනාම හිටිය දෙකේ සෙකන්ඩ් ලේන්ගේ රත්බලානේ වුඩ්ලන්ඩ්ස් පාරේ. තාත්තා අරන් යනවා රොයිඩාස්ගේ මගේ පිටේ අත්සන් කරන්න. මට මතකයි මේ පිට්ටනියේ. සාපිට මේ අතීතයක් තියෙනවා. සුන්දර කාලයක් තිබුණා. ප්‍රේමදාස මහත්තයාගේ විතරයි ක්‍රිකට් ක්‍රීඩාංගණයක් බිහි වුණේ කෙත්තාරාම කියලා ප්‍රේමදාස ක්‍රීඩා පිටිය. ඔස්ට්‍රේලියාවේ මෙල්බන් පිටියට පස්සේ ලෝකයේ ලයිට් දහලා ගහන්න පුළුවන් දෙවනි ක්‍රීඩාංගණය ඇදුවේ රණසිංහ ප්‍රේමදාස කියනක මතක තියාගන්න. අදරත් තියන්නේ සුගතදාස ගෘහස්ස ක්‍රීඩාංගණය විතරයි. ඒක හැදුවේ රණසිංහ ප්‍රේමදාස අම්මේ තාත්තේ. ඒ නිසා ඒ වැඩ කරපු පියෙක්ගේ උදාහරණ පුත්‍රයා සජිත් ප්‍රේමදාස අනිවාර්යෙන් 16 දින් නැත්තම් අපි අදහන ආගම් බොරු වෙනවා මේ තාත්තේ. මතක තියාගන්න. ඒ සියලු දේවතාවන්ගේ විශ්වාසය තියන්නේ සජිත් ප්‍රේමදාසලයි කියන බව මතක් කරනවා. අපි UMP